කගිල් සමගමේ නවතම කගිල්ස් ස්ක්වයා වෙළඳ සංකීර්ණය පසුගියදා බණ්ඩාරවිල නගරයේදී විවෘත කිරීමේ කගිල් සමූහ ව්‍යාපාරයේ උපසභාපති රංජිත් පේජ් මහතාගේ ප්‍රධානත්වයෙන් සුපිරි වෙළඳ සැලක් අවන්හලක් සිනමා ශාලාවක් කගිල්ස් බැංකු සේවා සාප්පු සංකීර්ණයක් සහ සෙසු ආහාර පාන අලවිසල් රසකින් මෙම වෙළඳ සංකීර්ණය සමන්විතයි පවුලේ හැමෝටම හරියන වැස්ලින් मिली लीटर सीए दैन रुपया हर सीए पनाहट।